එනිසා ඔබට කියනවා කේන්ති ගන්න ඕන තැන්වලදී කේන්ති නොගෙන ඉන්න. ගහන්න හිතන තැන්වලදී නොගහ ඉන්න. තමන්ගේ ජීවිතේ සමහර වෙලාවට පලි ගන්න හිතන වෙලාවල් වලට පලි නොගෙන ඉන්න. ආසාව වැඩියෙන් හිතන වෙලාවල් වලට නොඇලී ඉන්න. ඇලෙන්න ගියොත් ඉවරම තමයි. දැන් ඔය ඇත්තොත් මගේ කියලා බදා ගන්නවා ඇති. මැරුණත් උඹලට නම් දෙන්නේ නැහැ කියලා හිතනවා ඇති. ආයි කැරකිලා එනවාමයි. ඕනෑට වැඩි ආසක් කළොත් ආස කරන්න ඕන නැති තැන්වලදී බුදුහාඳුරකෝ උපාදාන පච්චයා භව. උපාදානයේ මත තමයි භවය සකස් වෙන්නේ. එනිසා අත්හැරිය යුතු තැන්වලදී අතාරින්න. මේ අත්හැරීම කියන්නේ පින්වත්නි ඔක්කොම දාලා කැලේට යන්න කියන එක නෙමෙයි. සමහරු මේ බුදුදහම පටලවාගෙන ඉන්නේ. බුදුහාමුදුරුවෝ අපිට කියන්නේ සියල්ල අතාරින්න ගතින් නෙමෙයි හිතින්. විසාකාව කෝටි 9ක් වටින මාලයක් බෙල්ලේ දාගෙන පන්සල්ලා සෝවාන්. බිම්බිසාර මැරණකම් රට පාලනය කළා සෝවාන්. අනේපිට සිටුතුමා සල්ලි පොලියට දීපු හොඳ සල්ලිකාරෙක් සෝවාන්. මේ කවුරුත් තමන්ගේ තිබ්බ ධනෙ දීපල අතෑරියේ නෑ. ඔයත්තන්ටත් කිව්වේ එහෙමයි. ගෙවල් දොරවල් හදන්න, AC කරන්න, වාහන ගන්න, දරුමල්ලු පිරිවරාගෙන ඉන්න, ටයිල් අල්ලන්න, උද්‍යාන සැලසුම් කරන්න, හැමදේම කරන්න දවසක මේ ඔක්කොම දාලා යන්න වෙනවා කියන තැන. විසාක හිටියේ එහෙමයි. සැප වින්දා. පංච කල්යාණෙන් අගතැන්පත් කොණ්ඩේ පීරුවා ලස්සනට ඇඳ දරුමල්ලු පිරිවරාගෙන සතුටු වුණා. හැබැයි සිටුමාලිගේ හිටියත් දවසක මේ ඔක්කොම දාලා යන්න වෙනවා කියන තැනට හිත හැදුවා. එහෙම හැදුවොත් සංසාරගත ජීවිතේ ඔබටත් සැප ලැබෙනවා. නැත්තම් මොකද වෙන්නේ? විඳවන්න වෙනවා. මුගලන් ආන්දරෝ දවසක් රැ පන්සලක බණ කියන්න ගියා. මේ වගේ වෙලාවක බණ ඉවර වෙලා මුගලන් ආන්දරෝ කිව්වා මුත්‍රා කරන්න ඕනේ වැසිකිළියකට එක්කන් යන්න කියලා. මිනිස්සු මුගලන් ආන්දරව එක් කරගෙන වැසිකිළියට ගියාම මුගලන් ආන්දරෝ වැසිකිළියේ දොරෙන් ඇතුළු වෙනවත් එක්කම දැක්කා වැසිකිළියෙන් පිටතට ඔලුවක් ඇවිල්ලා ඇතුළට යනවා ආයි. දැන් අපේ වැසිකිළි වල නෑ කියලා හිතන්න එපා, ඉන්නවා. හැදල පුරාණ විහාරේ වැසිකිළියේ තෝන තරම් ඇති. මං ඉන්න වැලිකඩ මුල්ලේ අබේ විහාරේ තෝන තරම් ඇති. ඔයත් අංගේ ගෙවල් වලත් ඕන තරම් ඇති. ඇයි මං එහෙම කිව්වේ? අපේ නෑයෝ මල පෙරේතයෝ වෙලා ඉපදුනා නම් උන්ගේ ප්‍රියතම ආහාරය මොනවද? ගැබ් මල, සෙම්සොටු, මල මුත්‍රා කණ්ඩ බලන් ඉන්නවා. අපිට පේන්නේ නැහැ. හැබැයි මුගලන් ආඳුරු කියන එර්දිමතුන් අතර අග්‍රස්ථානයේ උන්වහන්සේ දැක්කා. දැකලා ඇහුවා කවුද උතන? අනේ හාමුදුරනේ මම මේ පන්සලේ හිටපු ප්‍රධාන දායකයා කිව්වා. ඔන්න දායක සභාවල සභාපතිකම් කරන අය ඉන්නවා නම් පරිස්සම් වෙන්න. වැරදුනොත් ඔය තමයි උපදින්න වෙන්නේ. දායක සභාවේ සභාපති මොකද කියලා ඇහුවා වැසිකිලි වලේ. හාමුදුරනේ මේ පන්සලේ හිටපු හාමුදුරුවෝ මට කිව්වා ඒ පන්සල යාගේ වෙන කිසිම කෙනෙක්ට ඉන්න දෙන්න එපා කියලා. මං එනේන හාමුදුරුවෝගේ වැරදි එව්වා, කේලම් කිව්වා, කෙටෙව්වා, ගම දෙකඩ කළා. එනේන හාමුදුරුවෝ මේ පන්සලෙන් එලෙව්වා. සංඝයාට අයිති දීපල සංඝයාට භුක්ති විඳින්න දීපු නැති නිසා මම මේ දායකයන්ගේ මල පහ කන පෙරේතෙක් වෙලා පන්සලේ වැසිකිලි වලේ ඉපදුනා කියලා කිව්වා. මුගලන් හාමුදුරුවෝ ඇහුවා කෝ එතකොට උඹලගේ ලොකු හාමුදුරුවෝ කියලා. එයාත් ඉන්නවා වලේ පල්ලෙහා කිව්වා. එයා මොකද කරන්නේ කියලා අහපමුකෝ. එයා මට වැඩිය මල පෙරේතේ. දැන් මං හිටන් ඉන්නෙත් එයාගේ කර උඩ මම දාන මල පහ කාලා එයා ජීවත් වෙන්නේ කිව්වා. ඔන්න බලන්නකෝ. මුගලන් හාමුදුරුවෝ ධර්ම සංවේගයක් ඇති කරගෙන බුදුහාමුදුරුවෝ ළඟට ඇවිල්ලා කෝ ස්වාමීනි මහ ඛේදයක්. අහවල් පන්සලේ විහාරාධිපති දායක සභාවේ සභාපති දෙන්නම තරගෙට මල පහ කනවා භූතකාදක පෙරේතයෝ වෙලා. බුදුහාමුදුරුවෝ මොකද්ද කිව්වේ? මුගලන් කලබල වෙන්න එපා මගේ කියලා බදාගත්තා නම් උපාදාන පච්චයා භව කැරකිලා එන්නේ ඔතෙන්ටම තමයි කිව්වේ. ඒ නිසා හරි අමාරුයි මේ සංසාරේ අතාරින්න පුරුදු වුණොත් නම් ලොකු දෙයක්. මම එක කතාවක් කියලා බණ ඉවර කරනවා. මට දවසක් ගොඩාක් හිතවත් හමුදාවේ මහත්තයෙක් ඇවිල්ලා බණකට ආරාධනා කළා ගෙදර. ඇවිල්ලා කිව්වා හාමුදුරනේ අපේ ගෙදර බණ ඔබ වහන්සේම කියන්න ඕනේ. මං කිව්වා හොඳයි. හාමුදුරනේ පහුවෙන්දට දානෙටත් වඩින්න පුළුවන්ද? මං කිව්වා මහත්තයෝ ඉස්කෝලේනේ මට බෑ මං දාන වලට වැඩිය වඩින්න කැමති නෑ. නිසා මං බණට වඩින්නම් කියලා. නෑ ඔබ වහන්සේ දානෙටත් එන්න මං වෙනුවෙන් කියලා. මං කිව්වා ඇයි කියලා. නෑ ඔබ වහන්සේ බණට ඇවිල්ලා ඔබ වහන්සේට කැමති එකක් ගැන මාතෘකා කරගෙන බණ කියන්න. මොකද අපේ නෑයොත් එනවා, අසල්වැසියොත් එනවා, හමුදාවයත් එනවා. එදාට ඔබ වහන්සේට කැමති එකක් කියන්න.
දානෙට ඇවිල්ලා ඔබ වහන්සේ මට ඕන බණ ටික කියන්න. මං අහුවා මොකක්ද ඔයාට ඕන? හාමුදුරනේ අපේ අම්මා පට්ට ලෝභයි කිව්වා. ඔන්න පුතාගේ වචන. අපේ අම්මා මැරිලා ඒ කාන්තේම මල පෙරේතයක් වෙනවා ඒක ෂුවර්. මට ඒක නැති කරගන්න පුළුවන් නම් අපේ අම්මගේ ලෝභකම නැති වෙන්න බණ ටිකක් කියන්න කිව්වා. මම ඒ පාර කිව්වා මහත්තයෝ ඔය දන්ශාලාවේ මට අවස්ථාව ලැබෙයිද දන්නෙත් නැහැ. අනිත් එක මට කාටවත් රිද්දන්නත් බෑ. මට නම් බෑ කියලා. ඊට පස්සේ කොහොනේ හාමුදුරනේ මට අනුකම්පා කරන්න කියලා. මම ඒ පාර හා කියලා කිව්වා. බණට ගියා පින්වත්නි විශාල පිරිසක් බණ අහන්න හිටියා. මේ අම්මත් හිටියා. මට ඉතින් වෙනසක් පේන්නෙම නැහැ. මේ අම්මා හරි කරුණාවන්තයි. hina වෙනවා. හොඳයි. මම බණ ටික කියලා පන්සලට වැඩියා. පහුවෙන්ද දානෙටත් ගියා. දාන වෙලාවේ පින්වත්නි හාමුදුරුවෝ ටික දානේ වළඳනවා. මමත් තුන්වෙනියා හෝ හතරවෙනියා හිටියේ. වළඳ දෙද්දි මට වතුර ටිකක් ඕන වුණා. දානේ ටිකක් හිර වුණා. මම ඒ පාර වටපිට බලද්දි මේ අම්මම තමයි ළඟ හිටියේ. එයාගේ වෙලාවද මගේ වෙලාවද මන් දන්නේ නැහැ. මං කිව්වා අම්මේ මට වතුර කෝප්පයක් ගෙනත් දෙන්න කියලා. අම්මා ගියාමයි වතුරත් නැත අම්මත් නැත. දානේ වළඳලා අපි අතුරුපසත් වළඳලා පළතුරුත් වළඳලා ඔක්කොම කළා පිරිකර පූජා කරන්න ඕන වෙන්න තියෙද්දි මේ අම්මා කෝප්පේ අරන් ඇවිල්ලා හාමුදුරනේ පැන් කෝප්පේ මං අහුව කොහෙද අනේ වතුර ගේන්න ඔය අඹතලයට ගියාද? ජලපිරිපහදුවටම ගියාද කියලා විහිළුවට ඇහුවා. ඒ පාරක නෑ මේ කෝප්පයක් හොයන්න ගියා කියලා. මං කිව්වා මේ කැබිනට් එකේ මෙච්චර සාලේ තිබ්බ ලොකු කැබිනට් එකක්. මේ කැබිනට් එකේ මෙච්චර වීදුරු බඩු තියෙද්දි කෝප්පයක් හොයන්න කොහෙද ගියේ? ඒ පාර මෙයා මගේ කනටම ලං කළා කියනවා අපේ මහත්තයා ඩුබායි ගිහින් එද්දි ගෙන ආපු බඩු වගේක් මේ. දැන් අවුරුදු 25කටත් වැඩි මම S2 වගේ පරිස්සම් කරන වතුර ටිකක්වත් බොන්නේ නැහැ. මිනිහා මැරිලා අවුරුදු 17 පින්කම. තාම මැණිකක් රකින්න නාරජින්ද එපාර මං ඉතින් බණ ටික කියන්න පටන් ගත්තා. අර අම්මට මං කිව්වා අම්මා ලස්සන පින්කමක් කරා. සුගති ඉපදෙයි. ආවුස වර්ණ සැප බල ප්‍රඥා ලැබෙයි. මනුෂ්‍ය ජීවිතයක් ලැබුණත් විසාක සුමනා සුජාතා බන්දුල මල්ලිකාට වගේ සැප ලැබෙයි. දැන් අම්මා ඉන්නේ මුරුංගත්තේ උඩ. මං උඩටම නැග්ගුවානේ. එක පාරටම මං කරටිය කඩලා දැම්මා. මං කිව්වා හැබැයි මතක තියාගන්න එක පාරක් හරි මේ කැබිනට් එකෙත් උපදිනවා අම්මයි. මූණ හතරැස් වුණා. හතරැස් වෙලා මගෙන් ඇහුවා ඇයි කියලා. පවුලේ අය ටික විතරයි ඉන්නේ. මං කිව්වා අනේ අම්මට මං හරි ආදරේ මේ පුතත් මගේ හිතවත්. හැබැයි මට එහෙමයි කියලා බුදුබණ වෙනස් කරන්න බෑ. අවුරුදු 25ක් අම්මට අතෑර ගන්න බැරි නම් මේ ඩුබායි වලින් ගෙනාපු වීදුරු ටික අම්මට මරණ මංචකයේදීත් අතාරින්න පුළුවන් වෙයි කියලා මං හිතන්නේ නෑ. අම්මා ඉන්නේ අනතුරක. ඒ නිසා පුළුවන් නම් ඒ අනතුරෙන් ගැලවෙන්න කියලා ලෝභකම ගැන බණ ටිකක් කියලා ඔය මං කලින් කියපු මුගලන් ආම්රගේ කතාවක් කියලා මං ඉක්මනට වාහනේට නැගලා ආවා. කේන්තියට ගැහුවොත් පිඟානකින් හරි කියන්න බෑනේ. දැන් ඉන්නුන් එහෙමනේ උපදේශක් දෙන්න බෑනේ. මං ඉක්මනට වාහනේ මිනිස්සයාටත් කිව්වා යන් කියලා ආවා. එතනින් පස්සේ මං අර හමුදාවේ මහත්තයාට කතා කළේ නැහැ. දවස් 5කට පස්සේ මං ඉස්කෝලේ යන්න ලෑස්ති වෙලා එළියට බහිද්දි හමුදාවේ ජීප් එකක් ඇවිල්ලා නැවැත්තුවා අර මහත්තයා. මගේ දැන් හිත ඇතුලෙන් ඩිඩ්ඩික් ගන්නවා මොකද දන්නේ ප්‍රශ්නේ කියලා. හාමුදුරු ගින්නක් පත්තු කරලා ගියානේ කියලා කියයි කියලා මං හිතන් හිටියේ. හැබැයි මේ මහත්තයා ඇවිල්ලා සපත් දෙක ගලවලා ඇවිල්ලා මගේ කකුල් දෙක අල්ලලා කිව්වා හාමුදුරු නම් බුදු වෙනවා කියලා. මං ඇයි කියලා. අනේ හාමුදුරුවනේ ඔබ වහන්සේ දා අපේ අම්මට ප්‍රායෝගිකව ලස්සනට බණ ටිකක් කිව්වා. එදා ඔබ වහන්සේ වැඩියට පස්සේ අපේ අම්මා දවල්ට බත් කෑවේ නැහැ. හවසත් අපි කන්න අඬ ගැහුවා ආවේ නැහැ. කාමරේ දොර වහගෙන හිටියා. පහුවෙන්ද උදේ මං වැඩට යන්න ලෑස්ති වෙද්දී අම්මා ඇවිල්ලා කිව්වා මේ කැබිනට් එක මං පන්සලට පූජා කරනවා කියලා. ඒ පාර මං පුදුම සතුටටපත් වෙලා ඒ වෙලාවෙම වාහනයක් කුලියට ගෙනල්ලා මේ කැබිනට් එකත් පටවගෙන වීදුරු බඩු ටිකක් දාගෙන අම්මත් දාගෙන ගියා. තලවතුගොඩ පන්සලට පූජා කරා අපි. හාමුදුරුවෝ හරි සතුටින් බාරගත්තා. හැබැයි අපේ අම්මා නිදහස් වුණා. මට ඒකට සතුටුයි කිව්වා. අදටත් ඒ අම්මා හරීම ලස්සනට පින්දහම් කරනවා. ඊ පෙරේදත් මාව හොයාගෙන ආවා. හාමුදුරුවෝ මේ වත්තල ඉන්නේ කියලා ආරංචි වුණා කියලා හොයාගෙන මං අහුවා දැන් පරණ බඩු එකතු කරන්නේ නැද්ද කියලා. නෑ දැන් අස් කරනවා කිව්වා ඔක්කොම. එනිසා අපි යම් දෙයකට ආස නම් පින්වත්නි දුක එතනමයි. බුදුහාමුදුරුවෝ අපිට කිව්වේ ආස දේවල් වැඩි වුණොත් අතහරිදි දුකත් වැඩි. ආස දේවල් අඩු වුණොත්
අතහරිද්දි දුක අඩුයි. විසාකට කිව්වා විසාක උඹ ආස දේවල් 100 නම් දුක් 100යි. ආසේව 50ට අඩු කරගත්තොත් දුක් 50යි. ආසේව 10 නම් දුක් 10යි. ආසේව 2යි නම් දුක් 2යි. ආසේව 1යි නම් දුක් 1යි. විසාක උඹ කිසිම දෙයකට ඕනෑවට වැඩිය බැඳිලා නැත්තම් දුකක් නැත. එනිසා දුක් නැති ජීවිතයකට ලං වෙන්න ඔබේ ජීවිතේ ක්‍රෝධ කළ යුතු තැනදී ක්‍රෝධ නොකර ඉන්න. අප්පෝදේන ජිනේ කෝදං ක්‍රෝධ කරන්නා ක්‍රෝධයෙන් ජය ගන්න. ඔබට අසත්පුරුෂකම් කරන මිනිස්සු සත්පුරුෂකමින් ජය ගන්න. අසාදුන් සාදුනාදිනේ. ඊළඟට ලෝභකම් කරන මිනිහා හැමතිස්සෙම දාණයෙන් දිනන්න ජිනේ කදරියන් දාණයෙන්. ඊළඟට ඔබට බොරු කියන ඔබ රවට්ටන්න උත්සාහ කරන මිනිහව ඇත්තෙන්ම දිනන්න සච්චේ නාලිකවාදිනා. මේ බුදු අදන ජීවිතයට එකතු කරගෙන ජීවිතේ දෙලොව සැප ළමා කරගන්න මේ අහපු බණත් උපනිශ්‍රේම වේවා.